2014 මෝදර ධීවරවර අය සී ගල්ෆ් යුකේ ප්‍රයිවට් ලිමිටඩ් නැමැති සමාගමට බදු දෙමින් රජයට පාඩුවක් සිදු කළේ යයි චෝදනා මත හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා ඇතුළු 30 දෙනෙකුට එරෙහිව අද කොළඹ මහාධිකරණයේ හමුවේ අධිචෝදනා ගොනු කෙරුණා. අධිචෝදනා පත්‍ර භාර දීමේ නනතුරුව රාජිත සේනාරත්න මහතා ඇතුළු විත්තිකරුවන් රුපියල් ලක්ෂ 10 බැගින් වූ ශරීර ඇපයක් මත මුදා හැරීමට විනිසුරුවරයා නියෝග කළා. කලාවැව සහ බලලුවැව අතර පිහිටා ඇති රාජ්‍ය රක්ෂිතය කිසියම් පිරිසක් විසින් මහ පරිමාණයෙන් එලිපැහෙලි කරමින් සිටින බවට ප්‍රදේශයේ භාර වණිජ නිලධාරීන් චෝදනා කරනවා. ග්‍රාම නිලධාරීවරයා ප්‍රාදේශීය ලේකම්වරයා පොලිසිය ඇතුළු වගකීම්වලින් දැනුවත් කළද කිසිවෙකුත් මේ පිළිබඳ අවධානය යොමු නොකළ බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. අවිස්සාවේල්ලේ පතලකින් හමු එන්හයිප වර්ගයේ ජල බුබුල සහිත දුර්ලභ පළිඟු මැණික එහි හිමිකරු තිලක්සරි විතාරණ මහතා විසින් අද මැණිකා ස්වර්ණාභරණ අධිකාරිය වෙත බාර දෙනු ලැබුවා. පළඟුවේ ආරක්ෂාව තහවුරු කිරීම සහ අධිකාරිය හරහා පළිඟු මැණික ජාත්‍යන්තර වෙළඳපළට අලෙවි කිරීම මෙහි අපේක්ෂාවයි. වළම්පුරයක් රුපියල් කෝටි 2ක මුදලකට අලෙවි කිරීමට සූදානම් වූ 6 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට පොලිස් විශේෂ කාර්ය බලකායේ හම්බන්තොට කඳවුරේ නිලධාරීන් අද සමත් වුණා. මොබයිල් කෑෂ් ක්‍රමයට මත්කුඩු අලෙවි කිරීමේ ජාවාරමක නිරත වූ අනුරාධපුර පොලිසියේ කොට්ටාස අපරාධ විමර්ශන කාර්යාංශයේ විෂ මද්‍රව්‍ය වැටලීම් ඒකකයේ ස්ථානාධිපතිවරයා අනුරාධපුර පොලිසිය මගින් අද අනුරාධපුරයේදී අත්අඩංගුවට ගැනුණා. ඒ රුපියල් 5 ලක්ෂයක් පමණ වටිනාකමින් යුත් හෙරොයින් මත්කුඩු පැකට් 77ක්ද සමගින්.